අපේ දැකලා තියෙන සිස්ටම් වලට අමතරව වැඩියමක් අපි එකතු කරලා තියෙනවා. මොකද මේ තියෙන්නේ වැවෙන් තමයි අපි වතුර පම්ප් කරන්නේ. අපිට අපේ පැනල් එක තියෙනවා උඩින්. ඉතින් අපි බලමු අපි මේ අහලා බලමු මේ අපේ මේ වැඩේ අලුත් මේ ඉන්ස්ටොලේෂන් ප්‍රොසෙස් එක කොහොමද උනේ, ඒකේ වාසිය කොහොමද කියලා අපි අපිත් එක්ක ඉන්නවා කපිල ගොවි මහත්මයා. අපි ඒ ගොවි මහත්මයාගෙන්ම අහලා බලමු. ඉතින් කපිල මාම මොකද හිතෙන්නේ මේ අපේ සිස්ටම් එක ගැන? තමයි මේ කුසි නවීකරණ වැඩසටහන යටතේ අපිට තමයි මේක මේ අපේ වතුර පොම්පය අපිට ලබා දෙන්නේ. මේ වතුර පොම්පයේ දැඩි අවශ්‍යතාවයක් තිබ්බා අපිට වගා කරන්න බිම් තිබුණා. නිසියාකාර වතුර පද්ධතියක් අපිට සපයා ගන්න වහන කටයුතු සාර්ථක කරගන්න වතුරයි හිරු එළියයි ඒ අවශ්‍ය පසුබිම තිබ්බට වතුර ටික නිසියාකාර අපේ ගොවිබිමට ළඟා කරගන්න පුළුවන් වෙන මේ deeptec ආයතනයෙන් අපිට දැන් මේ නව හඳුන්වා දීමක් මේ කෘෂි නවීකරණ වැඩසටහන අපි දෙමු බීජ වගා කිරීමට බලාපොරොත්තු වෙන අපිට ඉතාමත් මේ ගොවි මහතුන්ට මේ සාමාන්‍ය මට්ටමේ ගොවි මහතු අපි තාක්ෂණයේ ඉතින් ඉහළටම ගියේ නෑ. පාරම්පරික ගොවියෝ වශයෙන් අපි දන්න තාක්ෂණයත් එක්ක අපි වගා කරමින් සිටියා. ඒක තමයි මේ මුහු වෙලා තියෙන්නේ. අපිට දැන් අලුත් තාක්ෂණයයි මේ කෘෂි නවීකරණ වැඩසටහන යතරේ අපිට තමයි යන්න තියෙන්නේ. ඒකෙන් තමයි මේ deeptec ආයතනේ අපේ කතුම් මහත්මයාත් ඒ වගේම නිකුන් මහත්මයාත් අපිට මේක ඇවිල්ලා මඟ පෙන්වීම කරා මුලින් ඉඳලම. ඒ අතරේ අපේ මේ මහත්තයා එනම් මම හරියට මතක නැහැ. මේ මහත්තයා අපිට ඇවිල්ලා මේක මේ අපිට දැන් අද හඳුන්වා දුන්නා. අපි දැන් අපිට තියෙන වාසි මේකේ. අපි දැන් වෙනදා වතුර පම්ප් එකකින් අපි වතුර ගන්නවා නම් අපේ පිරිවැය දරන්න ඕනේ. මේක ස්වභාවික සූර්යාලෝකයේ ප්‍රධාන සාධක වෙන නිසා මේ ප්‍රදේශයේ සූර්යාලෝකයේ නිතරම තියෙනවා. වතුර මේ වැවේ තියෙනවා. මේ ආරණ්‍යයට යාබදව තියෙන මේ වැවි මේ වතුර අපිට ඕන වෙලාවක ඕන මොහොතක ළඟා කරගන්න පුළුවන් සූර්යාලෝකයේ වටින මොහොතක. එයින් අපේ ආර්ථික අපේ නිෂ්පාදනයට මම හිතනවා මිල අධික වෙන්න අවශ්‍ය නැහැ. අපි විශාල මුදලක් දරන්නේ මේ වතුර සපයා ගැනීමට. මම හිතනවා මේ deeptec ආයතනයෙන් මේක අපිට මේ අලුත් අත්දැකීමක්. මේ ලැබෙන වතුර ප්‍රෙෂර් එක තත්ත්වය දැන් අපිට පේනවා. මේ අපේ වගාබින් ගොවියෝ 9 දෙනෙක් ඉන්නවා මේ සෝලාර් පැනල් එකෙන් අපි ගන්න. ඒ කට්ටියගේ වගාව මම හිතනවා සාර්ථකව ඉදිරි කාලයේදී දැනගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. මම විශේෂයෙන්ම මේ සියලුම දෙනාට මේ deeptec ආයතනය ඒ වගේ කුසි නවීකරණ වැඩසටහන මේ අපට හඳුන්වා දුන්නු ඔබ සැමට අපට කරන්න තියෙන්නේ මේ පින් කියන පණිවිඩය දෙමින් අපිව දිරිමත් කරලා අපේ ආර්ථික ශක්තිමත් කරන ලංකාවට ඩොලර් ගේන්න අලුත් මේ ව්‍යාපෘති හඳුන්වා දුන්නු ඔබ සැමට පින් කියන ප්‍රාර්ථනාව තමයි අපි සූර්ය ශක්තියෙන් නොමිලේ වගාබිමට අවශ්‍ය ජල සැපයුම ලබා ගන්න. දැන්ම deeptec solar water pumping system එකකට මාරු වෙන්න.